වැඩ කටයුතු සඵල කළ යුතු බව එකකි. හැඩ නැත හිලව්වට පුරසාරම් නොයෙකි. මැඩ පිළිමල් කළොත් සේවාවක් යෙකි. අඬ බෙර වැයුම පෙර කඳ මෙන් හිත් වැඩකි. කළහොත් යමක් නිසි ලෙස ඉන් වැඩක්ම වේ. එහෙමත් නැතුව පුරසාරම් පලක් නොවේ. වැයුනත් පෙරය එය තුල හිස් බවක් මැවේ. කෙරුමත් කතාවත් යන දෙක එකක් නොවේ. කටයුතු ගැන කීම පමණක් අසාරය. අව්වට සම නොවේ කිසි දින ඉඩෝරය. කටයුත්තක් කෙරුම නිතරම උදාරය. එහි ආදේශයක් නොමවේ ප්‍රචාරය. සූරිය උදාවෙන් නිදිමත මැකේවිද? කාර්ය නොකොට වවුලන් නිදි කිරාවිද? වීරිය නොමැති තැන සිරිකත රැඳේවිද? කාර්ය අඩුව අඳුරෙන් වැටේවිද? හයියෙන් ඇඬුවාට පුරවා කඳුළු වැස. දෙයියන් ඇත්දාට ඉටු වේද වැඩ කොටස. කොයි අන්දමින් හෝ කළ යුතු වැඩට බැස. කයියෙන් වැඩක් නැත කෙරුවා වෙන්ම මිස. කොයි අන්දමින් හෝ කළ යුතු වැඩට බැස. කයියෙන් වැඩක් නැත කෙරුවා වෙන්ම මිස..